අයිබෝම් අදත් එන සාදරයෙන් පිළිගන්න ඔයාලා හැමෝම Klassicom YouTube channel එකට. එහෙනම් අපි අද වැඩි කතා නැතුව ඉක්මනටම යමු වීඩියෝ එක මොකක්ද කියලා බලන්න. අද යාළුවනේ මම ඔයාලට කියලා දෙන්න යන්නේ කොහොමද jpeg ෆයිල් එකක් අරගෙන ඒක Illustrator වලට දාලා කියන්නේ මම දැන් මෙතන ඕපන් කරලා තියෙන ඉමේජ් එක වගේ. හරිද? දැන් මෙතන තියෙනවා මම jpeg ෆොටෝ එක මේ Illustrator එකට දාගෙන තියෙනවා. ඔයාලට පේනවා ඇති. jpeg ඉමේජ් එකක් කොහොමද Illustrator ෆයිල් එක. ඒ කියන්නේ මේක කෑලි වලට වෙන් කරගන්නේ. කියන්නේ මේකේ කලර් ටෝන් වලට අදාළ ටෝන් වලට වෙනම කොහොමද වෙන් කරලා පුළුවන් තරම් ඉක්මනට මේක හදාගන්න කියලා එක. මොකද දැන් ඔයා මේ ෆොටෝ එක අරගෙන මේක ඉමේජ් කරගන්න මේක ඔයා වෙනම කෑලි ලේස් කරගන්න ගියොත් මේක කවදාවත් ඔයාලා කරගන්න බැරි වෙනවනේ. කියන්නේ 100%ක්ම සක්සස් නෑනේ. හැබැයි මම අද ඔයාලට කියලා දෙන්නේ 100 to 100. කියන්නේ 100%ක්ම මේක වෙනම පුංචි කොටස් වලට කියන්නේ Illustrator කොටස් වලට Illustrator ඇඳපු ෆොටෝ එකක් විදිහට කන්වර්ට් කරගන්නේ කොහොමද Illustrator වලින් කියලා. මෙච්චර දවසක් Photoshop වලින් ඔයාලට එක ට්‍රික්ස් කියලා දුන්නානේ. හරිනේ. මොකද මේ සිස්ටම් එක දන්න කට්ටියත් තියෙනවා. දන්න කට්ටියත් ඉන්නවා. නොදන්න කට්ටියට ඇත්තටම ලේසි ක්‍රමයක් මොකද මම කියලා දෙන්න යන්නේ. හරි. ඔයාලට තියෙන්නේ මේ වගේ jpeg ෆොටෝ එක. ඔයාලට ඕන ෆොටෝස් දෙකක් අද මම රෙඩි කරන් තියෙනවා. මේක එකක් මේ දෙකෙන් ඔයාලට මම රෙඩි කරන් ඉන්න ෆොටෝ දෙකම අද මම පෙන්නන්නම්. කරන්නේ කොහොමද කියලා. ඔයාලට තියෙන්නේ මෙන්න මේ වගේ ෆොටෝ එක jpeg ෆොටෝ එක ඇදලා Illustrator ෆයිල් එකට normal දාගන්න. දැම්මට පස්සේ ඔයාලට පේන ඇති මෙන්න මෙතන මේ පොඩි කළු පාට. මේ තියෙන්නේ පොඩි කළු පාට පොයින්ට් ඉර. මේක තමයි අපේ layer frame එක. අපි මේක දැන් පිට ගිහිල්ලා තියෙන මේ image එක. ඔයාලට පුළුවන් මේ layer image එක මෙතනින් පොඩි කරගන්න පුළුවන්. නැත්තම් guys මෙන්න මෙතන ඔයාලට පේන ඇති පල්ලයට ගියාම artboard tool කියලා එකක් තියෙනවා. artboard tool වලට ගියාම ඔයාලට පේන අර කළු පාට කොටුව selection tool කියන්නේ select උනාට අක් ගාලා. ඊට පස්සේ ඔයාලට තියෙන මේ point හතර කියන්නේ මුළු මේ මුල් level වල මේ කොටුවේ හරි අතරස් මුල් level වල. ඊට පස්සේ මේ ඊතලේ මේක අපිට ඕන point එකට ගිනිල්ල lock කරගන්න. දැක්කනේ? හරිම ලේසි. මේක ගිනිච්ච මේ පැත්තෙන් දැම්මා. මේ පැත්තෙන් මේක ගිනිච්ච මේ පැත්තට දැම්මා. හරි. ඊට පස්සේ ඔයාලට පේන ඇති දැන් අර මුළු frame එකම ෆොටෝ එකට කම්පෙයාර් වුණා. ඊට පස්සේ ඔයා selection tool එක සම වෙන්න ඕන. selection tool එක අරගෙන ෆොටෝ එක ක්ලික් කරාට පස්සේ ඔයාලට පේන image tree මේ trick කියලා එකක් තියෙනවා මෙතන. ඒක ඔයාගේ මෙතන සාමාන්‍ය Illustrator වගේ නැත්තම් මෙතන ඔයාලට තියෙන්නේ Windows වලට ගිහින් මෙතන tools උඩ layer එකේ window වලට ගිහින් window වල ඔයාලට පේන තියෙ යට්ටම තියෙනවා image trick කියලා එකක්. image track වලට ගියාට පස්සේ image track වලින් ඔයාලට ක්ලික් කරාම ඔයාලට මෙන්න මේ වගේ පොඩි පාර්ටිෂන් එකක් එනවා. මම ඒක මේ පැත්තට ඇදලා ඔයාලට පෙන්නන්නම්. මෙන්න මේ වගේ තමයි එන්නේ guys. හරිද? ඊට පස්සේ දැන් මම ඔයාලට මේක ෆොටෝ එක පෙන්නන්න ඕන නිසා හොඳට පැහැදිලිව මම මේක මේ විදිහට තියාගන්න. නැත්නම් මම මෙතන ඉඳන් හිටියේ. හරි. ඊට පස්සේ ඔයාලට මේකේ ඔයාලට තියෙන්නේ මේ ෆොටෝ එක ක්ලික් කරලා මෙතන මේ draft වලට ගියාට පස්සේ මෙතන preset වල draft කියලා ඉස්සෙල්ලා වැටලා තියෙන්නේ. එතන ඔයාලට පුළුවන් 6 color 3 color low fidelity photos ඒ වගේ ඕන දෙයක් කරන්න. මේක black and white logo එකක්ද, standard gray එකක්ද, sketch art එකක්ද, ඔයාලට ඕන විදිහකට guys මේක convert කරගන්න පුළුවන්. හරි. අපි බලමු මේක 16 colors වලට. නැත්තම් අපි high fidelity photo එකක් විදිහට convert කරගන්න. එතන preset එක select කරපුවම ඔයාලට පේනවා ඇති මෙතන load වෙනවා. හරි. අපි බලමු මේක load වෙනකන් පොඩි වෙලාවක් අර මේක black system වලට එච්චර ගණන් ගන්න එපා guys. මොකද මගේ GPU system එකයි ඒවත් එක්ක ඉතින් පොඩි අර එහෙම සුළු මේවා වෙනවා. හැබැයි මෙතන ෆොටෝ එක ඔයාලට මේ වෙනවා. හරි ඉවරයි මේ වෙලා. ඊට පස්සේ ඔයාලට මේක zoom කරාට පස්සේ ඔයාලට පේනවා ඇති මේ ඔක්කොම මම මේ layer එක පල්ලෙහෙන් දාගන්නම් මෙහෙම.
හරි එතෙන්ට මම දාගත්තා. අර පේන ඇති අර මම image file එක සම්පූර්ණ Illustrator file එක. මෙහෙම බැලුවා බැලමට මේ කාන්ටා බැලුවා පේන්නේ මට මේක original jpg cam එකෙන් ගාපු original photo එක. හැබැයි ඔයා මේක අරගත්තම zoom කරලා බලන්න. zoom කරාම ඔයාලට පේනවා ඇති guys මේ ඔක්කොම කන්වර්ට් වෙලා තියෙනවා වෙනම layers වලට. මේකේ තියෙන හැම කලර් එකකටම මේක වෙන් වෙලා තියෙනවා. පේනවද නේද? හැම කලර් එකකටම. ඔයාලට මම මේක වගකීමෙන් කියන්නම් guys. ඔයාලා මේ ෆොටෝ එක කිසිම අවුල නැතුව ලෝගෙත් තියෙන ඕන print size එකකට කිසිම blur වීමකින් තොරව print කරගන්න පුළුවන්. මොකද Illustrator file එක කියන high resolution file එක. ඒ කියන්නේ ultra 8K වලටත් වඩා quality. මොකද මේකේ තියෙන zoom බව කියන්නේ ඔයාලා මේක කොච්චර zoom කරත් ඔයාලා පේනවා ඇති අපි JPG වල වගේ. කියන්නේ නැත්තම් Photoshop PSD JPG PNG කිසිම දෙයකට වඩා AIE කියන්නේ Illustrator file එකක ඔයාලා පේනවා ඇති කිසිම blur out එකක් වෙන්නේ නැහැ මෙතන. මම මේක zoom කරන්න. හරි. දැන් මේක zoom කරලා තියෙන්නේ maximum 64000ක zoom ඉන්න. ඔයාලා මෙන්න මෙතන පේනවා ඇති 64000 ගානක zoom in එක තමයි මේ තියෙන්නේ. පේනවනේ 64000ක zoom in එක තමයි මම මේ ෆොටෝ එක තියෙන්නේ දැනට. ඒත් මේක කිසිම blur එකක් නැත. ඔයාලා පේනවා ඇති. අන්න ඒකයි Illustrator photos වල තියෙන වටිනාකම. හරි. ඔයාට තව එකක්. ඊට පස්සේ මේක ඔයාලට save කර ගන්න පුළුවන්. file වලට ගියා export file වලට ගියා export වලට ගියා export as ඊට පස්සේ ඔයා මෙතනින් තෝරන්න jpg නෙවෙයිනේ අපිට ඕන. මෙතන පුළුවන් ඔයාට ඕන විදිහකට save කරගන්න. නැත්නම් සුපුරුදු පරිදි මෙතන file save as මෙතන AI file එක PDF EPS ATI AIT ඕන දෙයකට save කරගන්න පුළුවන්. හරි. දැන් අපි බලමු මෙන්න මෙයාගේ ෆොටෝ එක අපි කොහොමද කරගන්නේ කියලා. හරි guys. ගියා selection එකට අපිට ඕන ෆොටෝ එක ගන්න select කරගත්තා. frame එක හදාගත්තා. හරි මොටෝ එකට ගියා මැද ෆොටෝ එක ක්ලික් කරගත්තා. මෙතෙන්ට ගියා. මෙතනින් ඔයා hive photos එක දුන්න. ඉස්සෙල්ලා අපි මොන දුන්නේ? මම දැන් මේක black and white logo එකකට දෙනවා. හරිද? ඊට පස්සේ බලමු ඔයාලට මොකද්ද මෙතන වෙන්නේ කියලා. හරි. ඔයාලට පේන ඇති black and white photo එකට දුන්නාට පස්සේ මෙතන වෙනද. ඊට පස්සේ මෙතන ඔයාලට පේනවා ඇති මෙතන treasure hold කියලා එකක් තියෙනවා. එතන treasure hold වලට ගිහිල්ලා මෙතන අපි මේක අඩු කරාම අපි දාමු මෙතන සාමාන්‍යයෙන් 75 දැම්මට පස්සේ ආයි මේක load වෙනවා guys. එතකොට පේනවද? අර color capacity එක අඩු වෙනවා. හරි. දැන් මම මේක undo කරගෙන යනවා. ඊට පස්සේ ඔයාලට තියෙන්නේ මෙතෙන් ඔයාලට. ඒ මම පෙන්නේ black and white. එතකොට line art එකකුත් දීලා බලමු අපි කොහොමද මේක වෙන්නේ කියලා guys. not responded වටන sorry වෙන්න ඕන guys. පොඩ්ඩක් මගේ අතින් ක්ලික් වුණා මේක වෙන්න කලින් line art එක. හරි. line art එක දැම්මම පස්සේ ඔයාලට පේනවා ඇති මෙන්න මේ විදිහට තමයි මේක මේ වෙන්නේ. එතන export දෙන්න ඕන. export දුන්නට පස්සේ බලා ගන්න පුළුවන්. හරි. අපි මෙතන line art එක පොඩ්ඩක් අපි වැඩි කරමු. line art දෙමු අපි 218කට. line 218ක් මම ඉල්ලනවා මෙයාගේ. බලමු මෙයා line 218ක් දෙයිද කියලා. හරි. line 218ක් මාක් කරගන්නේ එයා. ඒ නිසා අපි අඩු කරනවා. මේක අඩු කරාට පස්සේ වර පේනවා ඇති. ඔන්න බලන්න දැන් 32කට මම දැම්මා මෙතන. හරි. චුට්ටි ටයිම් එක තප්පර ගානක ටයිම් එකක් අරගන්නවා මෙයා පොඩි. එතකොට ඒත් මේක line art එකේ හරියටම එන්නේ නැහැ. 8ක් දාමු. එන්නේත් නැහැ. පේනවනේ දැක්කනේ guys. මෙතන line art එකට මෙහෙම line art එකක් ගහනකොට අදිනකොට මෙතන ගන්න පුළුවන්. ඔයාලට දැන් තේරෙනවා ඇති line art එකක් කියන්නේ වෙනම දෙයක්. line art එකට මෙයා මේ ෆොටෝ එක තියෙන මේක මදි. ඒ කියන්නේ මෙයා අමන් කෙනෙන්නේ. තියෙන lining ටික මේ ටික මෙයාලා කම්පෙයාර් කරගන්න අමාරුයි. හරිනේ මම ටික undo කරලා දානවා. හරි guys.
අපි අන්ඩු කරගත්තා. දැන් තියෙන්නේ අපි බලමු එහෙනම් අපි ඉස්සෙල්ලා වගේම මෙතන high fidelity photo quality එක දීලා කොහොමද මෙයා අපිට මේක දෙන්නේ කියලා. අර පේනවා ඇති මේක pixel calculating වලට යනවා. මේක ඔක්කොම calculate කරලා මෙයා ඔක්කොම මේව කරලා අපිට සම්පූර්ණ image එකම වෙන පුංචි කොටස් වලට කඩලා මේකේ තියෙන colors ඔක්කොම මෙයා compare කරලා AI technology එකෙන් සම්පූර්ණම Illustrator file එකක් විදිහට convert කරනවා. දැන් මෙතන පොඩි step 30කට යන්නේ progress වෙන්නේ මෙතන progress වෙලා මට කලින් වගේම දැන් මොකද ඉස්සෙල් එකේ අපි තිබ්බේ සාමාන්‍ය natural photo එකක්නේ. දැන් මෙතන දෙන human photo එකක්නේ. human photo එකක් ගත්තට පස්සේ human photo එක තියෙන ඒකයි මේ දැන් මම මෙතන අරන් තියෙන photo එකේ තියෙන ඒවයි colors උයි අරක තිබ්බ colors උයි මම ඉස්සෙල්ලා වගේ compare කරලා පෙන්නන්න. දෙක දෙවිදිහක්. ඒක නිසා යන වෙලාව ඒ දේවල් ඒ photo එකෙන් photo එකට වෙනස් වෙනවා. ඒ photo එකෙන් photo එකට මේක convert වෙලා එන layers ප්‍රමාණය පවා වෙනස් වෙනවා. සාමාන්‍යයෙන් layers 10000ක් 20000 30000ක් වෙන්න පුළුවන්. ඊටත් වඩා වැඩි වෙන්න පුළුවන්. මොකද අපිට හරියටම ගාණක් කියන්න බෑ. ඔයාලට පෙන්නන්නම් ඒක. ඔයාලට තේරෙනවා ඇති. මෙතන මම නිකමන මම මෙතන ගන්නම්කෝ. මේ කැප් එක. හරි. මම මෙතන කැප් එක ගන්නම්. මේ කැප් එක ගත්තොත් ඔයාලට පේන මෙතනම layers කීයක් තියෙනවද කියලා. ඔයාලට මෙන්න මේ දැන් පේන කොටුවේ පවා layers මෙතන තියෙන 1200කට වැඩිය තියෙනවා layers. අර ඒක නිසා මම කියන්නේ මේකේ තියෙන layers ප්‍රමාණය ඔයාලට හිතා ගන්න බෑ. මම ඔයාලට පෙන්නන්න මෙතන මේ layer pack වලට ගියාට පස්සේ මෙතන සම්පූර්ණම වෙනස් මේ වෙලා තියෙන්නේ. හරි. connection හරි. අපි දැන් බලමු මේ තියෙන සම්පූර්ණ ෆොටෝ එකම වෙනම මේලා තියෙන්නේ. අර තියෙන වාසිය තමයි මේක කොච්චර ලොකු කරත් ඔයාලට කිසිම ඉෂුව එකක් නැතුව මේ තියෙන මේ ක්වොලිටි එක මේ විදිහටම ගන්න පුළුවන්. හරිද? මේ කිසිම ඉෂුව එකක් නැතුව ගන්න පුළුවන්. හැබැයි මේක JPG එකක් කරාට ඔයාලට ක්වොලිටි එක ගන්න බෑ. මොකද Illustrator file එක print කරනකොට print කරන්න ඕනේ Illustrator file එක විදිහටම තමයි. නැත්තම් ඒකේ quality එක low down වෙනවා. මොකද මේකේ තියෙන resolution quality එක ගොඩාක්ම up. අපි බලමු මේ ෆොටෝ එක අපිට maximum කොච්චරම zoom කරන්න පුළුවන්. වෙයිද කියලා. බලන්න. හරි. මේක දැන් මේ මගේ Photoshop එකේ per maximum zoom in කරත් මේ ගාන 64000 zoom කරපු ගමන් මේක නවතින. මොකද මේක මගේ monitor size එකත් එක්ක තියෙන මේක ඊට වඩා බෑ. හරි. ඔයාලා පේන දැක්කනේ. ඔයාලට එතනින් ඔයාලටමත් පේනවා ඇති මම කොච්චර zoom in එකක් දැම්මද කියන එක. ඒතර ඔයා හිතන්න මේ ෆොටෝ එක කොච්චර quality ද, කොච්චර ලොකු banner එකක් ගහන්න පුළුවන්ද, කොච්චර ලොකු build quality එකක් තියෙනවද කියන එක පොඩ්ඩක් ඔයාලා හිතන්න. හරිනේ. ඔයාට එහෙනම් මං හිතනවා අද වීඩියෝ එක ගොඩක් වටිනවා ඇති කියලා. පුංචි වීඩියෝ එකක් short and sweet. පොඩි දෙයයි තියෙන්නේ, පුංචිම තියරයක් තියෙන්නේ මේකේ. ඔයා try කරලා බලන්න Illustrator එකෙන් මේ විදිහට convert කරගන්න පුළුවන්ද කියලා JPG එක. ඒ වගේම මේ system එකෙන් ඔයාලට සාමාන්‍ය blur වෙච්ච ෆොටෝ එකක් වුණත් නම් තාත් දුරට quality කරගෙන ඒක හදා ගන්න පුළුවන් තත්ත්වයක් තියෙනවා. හැබැයි මේ අපි දැන් convert කරන image එක කිසිම damage එකක් වෙන්නේ නැහැ. මෙන්න මේක මේක අරක මේව අඩු වෙන්නේ නැහැ. ඒ තියෙන හැම කල් එකක්ම හැම එකක්ම මෙතන තියෙනවා. ඔරිජිනල් ෆොටෝ එකේ තියෙන හැම ටෝන් එකක්ම හැම කලර් එකක්ම හැම ඉරක්ම මේ ෆොටෝ එකෙත් අඩංගු වෙනවාමයි. එහෙනම් guys ඔයාලට වීඩියෝ එක තේරුණා කියලා මම හිතනවා. මොකක් හරි ප්‍රශ්නයක් තියෙනවා නම් පල්ලා කමෙන්ට් සෙක්ෂන් එකේ කමෙන්ට් එකක් දාගෙන යන්න. ආමත් එකක් කරන්න එපා. මගේ channel එක sub කරලා නැත්නම් දැන්ම subscribe කරලා bell icon එක click කරගෙන අලුතෙන්ම දාන වීඩියෝ ඔයා ගාටම ගෙන්න ගන්න. එහෙනම් අපි ගියල්ලාමයි. goodbye.